ඉතින් හැමෝටම මොකද වෙන්නේ, සුබ දවසක් කියලා ආදරෙන් පිළිගන්නවා අදත් මිස්ටර් SN YouTube channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් මචංලා අද අපි ප්ලේ කරන්න යන්නේ Free Fire නෙමෙයි, කියන්නේ ප්ලේ කරන්න නෙමෙයි යන්නේ. අද මචංලා ඉතින් අපි ඩවුන්ලෝඩ් කරන්න යන්නේ Free Fire PC එකට. ඉතින් මම මේක ඉතින් ගේන්න හිතුවේ ඉතින් හැමෝටම දැනගන්න. අද බලමු කොහොමද BlueStack PC එකට ඉන්ස්ටෝල් කරන්න කියලා. එහෙනම් වීඩියෝ එකෙන් සෙට් වෙමු. ඔන්න PC එක දාගෙන තියෙන්නේ මචංලා. ඉතින් ඔන්න මේ PC එකෙන් වීඩියෝ කරන්න විදියක් නෑ. මම මේ ෆෝන් එකෙන් තමයි වීඩියෝ කරන්නේ. ඉතින් මේක බලලා ඔයාලා දාගන්න. ඉතින් මං හැමදේම කියලා දෙන්නම් ඔයාලට. ඉතින් ඉස්සරහට මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අපේ channel එක subscribe කරන් යන්න. හරිද? ඉතින් මචංලා මේ මෙතන ඔයාලා සර්ච් කරගන්න ඕනේ මචංලා BlueStack කියලා. ඉතින් මම මේ විදිහට සර්ච් කරන්න මේ ෆෝන් එකේ කත කියලා මේ සර්ච් කරන්න බෑ. හරිද? ඊට පස්සේ මේ බලන්න මේ විදිහට BlueStack කියලා තියෙනවා. හරිද? ඒක ඔබා ගන්න. ඒක එබුවට පස්සේ මට PC එකෙන් මේ රෙකෝඩ් කරන්න තිබ්බ ෆ්‍රෙන්ඩ්ස්, මං ඉස්සරහට කරන්නම්. මං මයික් මේ හෙඩ්සෙට් එකක් තියෙනවා ඉස්සර ගත්ත, ඒක පොඩ්ඩක් සකබලාස් වෙලා තියෙන්නේ මේ දවස් ටිකේ. අපි ඉතින් මේ යන් කරන්න. හරිද? ඉස්සරහට මේ අපි කරමු වීඩියෝ ටිකක් PC එකෙනුත්. ඉතින් PC එකේ වැඩිය මං ගේම් ගහන්නේ නෑ. හරිද? ඉතින් මං ඩවුන්ලෝඩ් කරලා නෑ Free Fire. ඉතින් ඔයාලා මේ BlueStack මේ මෙතන මං පෙන්නන මේ BlueStack මෙන්න මේ සයිට් එකට යන්න ඕනේ. ඉතින් මේ සයිට් එක තමයි ඔෆිෂියල් සයිට් එක. ඉතින් මචංලා මේකේ ඉතින් මේ මෙතන තියෙනවා නේද ඩවුන්ලෝඩ් BlueStack කියලා. ඒක පොඩ්ඩක් පැටලුණා, ගණන් ගන්න එපා. මේක ඔබා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ ෆයිල් එකක් ඩවුන්ලෝඩ් වෙයි. ඊට පස්සේ ඔයාලා මේක ඔබලා මේක එබුවට පස්සේ පොඩ්ඩක් ඉන්න. මේක එබුවට පස්සේ මෙහෙම yes ද no ද දෙන්න එනවා. ඉතින් ඔයා yes දෙන්න. ඊට පස්සේ ටික වෙලාවක් මේක කැරකෙනවා, පොඩ්ඩක් බලන් ඉඳහල්ලා. හරිද? ඊට පස්සේ මෙතන තියෙනවා BlueStack install කියලා. මේ BlueStack install agree and install කියලා මෙතන පෙන්නනවා. ඒක ඔබා ගන්න. හරිද? ඒක එබුවට පස්සේ ලං කරලා පෙන්නන්න මේ MB 103යි වෙන්නේ මේ BlueStack app එක. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මේකෙන් තමයි අපි මොබයිල් ගේම් PC එකෙන් ගහන්නේ. ඒ කියන්නේ මෙහෙමනේ ෆ්‍රෙන්ඩ්ස්, මේ තාම PC වලට මේ Free Fire දීලා නෑ. PC version තිබ්බට. ඒ කියන්නේ ගරීනා ඔෆිෂියල් වලින් දීලා නෑ Free Fire PC වලට. අප්පට සිරි වෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මචං ඔන්න මේ මගේ ෆෝන් එකේ ඉඩ නෑ. හරි, මේක චූටි ෆෝන් එකක් නේ, ඉඩ නැතුව ගියා එකපාරට රෙකෝඩර් එක ක්‍රැෂ් වුණා. ඉතින් මේක දැන් 600 ගාණක් ඩවුන්ලෝඩ් කරන්න ඇවිල්ලා ඒක ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාලට පේනවනේ මේ ඩවුන්ලෝඩ් වෙනවා මෙහෙම. පේනවනේ? පේනවනේ ගැමන්නේ. ඉතින් මචං ඒක ඩවුන්ලෝඩ් වෙනවා අපිට ඉන්න වෙනවා. ඉතින් මචං මං අර කලින් කියව කියව හිටියේ මොකද්ද? අර මේකේ ඒ කියන්නේ PC කියන්නේ Free Fire තාම PC එකට දීලා නෑනේ ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපිට මොබයිල් ගේම් එක PC එකේ ගහන්න නම් එමුලේටර් එකක් ඕන වෙනවා. ඒකනේ මේ හොඳ එමුලේටර් එකක් තමයි මචං මේ BlueStack කියන්නේ. මේක තමයි සාමාන්‍ය හැමෝම ළඟ තියෙන්නේ. ඉතින් මේක පොඩ්ඩක් ප්ලේ කරන්න නම් අමාරුයි. මං තාම ප්ලේ කරලත් නෑ. මං දැන් තමයි ඩවුන්ලෝඩ් කරන්නේ. කලින් ප්ලේ කරලා දැන් ආයි ඩිලීට් කරලා ඉතින් ඔයාලට පෙන්නන්න ඕන හින්දා මේ ඩවුන්ලෝඩ් කරනවා. ඉතින් මචං වටේ පිටේ සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. කැම් එකත් ක්වොලිටි නෑ. මේ කැම් එක ක්වොලිටි නෑ කියන්නේ ඉතින් මේක Redmi 9 නේ පොඩි ෆෝන් නෑ. 2GB RAM තමයි තියෙන්නේ. ඉතින් කැම් එක මිලියන් MP 50 cam එකක් තමයි තියෙන්නේ. මේ ඒකෙන් හරියට මේ ක්වොලිටි නෑ. ඉතින් හරිද අපි ඉස්සරහට මොකක් හරි බලමු. ඉතින් මචං මේ PC එකෙන් තියෙන මකුල් දැල් එහෙම වැදිලා තියෙන්නේ. මම මේ ගොඩ දවසකින් පාවිච්චි කරමු නැති හින්දා. ඉතින් මචං මේ ඉතින් කොහොම හරි මේක ඉතින් මේ ඩවුන්ලෝඩ් වෙනවා ඉන්න වෙනවා. තව පොඩ්ඩයි ඩවුන්ලෝඩ් වෙන්න තියෙන්නේ. මේ 400 ගාන. තව පොඩ්ඩයි. හරි මචං මේ විදිහට BlueStack download වෙලා ඉවර වුණා. ඉතින් මචං අපිට මේ විදිහට මේ අට බ්‍රවුසර් එකේ මේ මෙතන පෙන්නනවා BlueStack එක. ඉතින් මේ විදිහට ඕපන් කරාම මේ විදිහට තමයි BlueStack එක ඕපන් වෙන්නේ. ඉතින් මචං මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් පොඩ්ඩක් ඉන්න ඕපන් වෙනකම්. මේ විදිහට අපිට මේ ඒකෙන් දැන් මයින් වෙන්න මේ හරි ෆ්‍රෙන්ඩ්ස් මේ විදිහට තමයි BlueStack download කරන්නේ. ඉතින් මේ ඉතින් මේ තමයි BlueStack download කරන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ Free Fire download කරන්න. Free Fire download කරන එක හරිම ලේසි. ඉතින් Play Store එකට ගියාම ඩවුන්ලෝඩ් කරා. හරිද? ඔච්චරයි ඉතින් වීඩියෝ එක. ඔය විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වුණේ. ඉතින් මචංලා මේ ඉතින් වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා channel එකට උදව්වක් දෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් බොක්කල බොක් කියලා සෙට් එකටම ආදරේ. එහෙනම් මං ගිහින් එන්නම්. මගේ නම මිස්ටර් එස් එන්..